අවිවාහකව සිටින අතර බ්‍රහ්මචාරී සීලය සමාදන්ව ආරක්ෂා කර ගැනීමට උත්සාහ දරමි. නමුත් හිතෙන් නරක දේවල් හිතෙනවා කියලා තියෙනවා. හිතෙන් නරක දේවල් හිතෙන එක බඹසරට සීලය කැඩෙන්නේ නැහැ. නමුත් ඒ හිතලා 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 ඒ හිතන දේවල් වලට අවස්ථාවක් ලැබුණොත් එහෙම රකින්න සීලය ඉක්මවා ගිහිල්ලා අර හිතපු දේවල් ඇවිල්ලා බඹසර කැඩෙන්න පුළුවන්. බඹසර රකින්න කැමති කෙනා එක දෙයක් රකින්න කියනවා සූත්‍රයේ තියෙන්නේ. බඹසර කියන එක මේ ලෝකේ අතිශයින් දුර්ලභ කාරණයක් කියනවා. ප්‍රියමනාප ඉෂ්ටකාන්ත ප්‍රියමනාප දුර්ලභ දෙයක් කියනවා බඹසර. හැබැයි මේ බඹසර ලැබෙන්න නම් ඉන්ද්‍රිය සංවරය තියෙන්න ඕන කියනවා. ඉන්ද්‍රිය සංවරය කියන්නේ හිතට එන රාග සිතුවිලි පවත්ත පවත්ත ඉන්නේ නැතුව බ්‍රේක් කරන්න ඕන. ඇත්තටම ෆෝන් එකක් පාවිච්චි කිරීම නෙමෙයි බඹසරට හානි. ඒ ෆෝන් එක නිසා ඉන්ද්‍රිය අසංවර වෙනවා. ඒ ඉන්ද්‍රිය අසංවර වුණාට පස්සේ ඒක නවතින්නේ බඹසර කැඩිලා. ඒකයි. අම්මෝ යම් කිසි කෙනෙකුට බඹසර රකින්න පුළුවන් නම් ඒක එයාගේ ජීවිතේ මැණිකක්, මහා මාණික්කයක් එයාගේ ජීවිතේ තියෙනවා වගේ. එච්චර පිවිතුරුයි.